අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා ඉස්සෙල් තේනුව ඇකඩමි YouTube channel එකට. අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ඉස්සෙල් තේනුව ඇකඩමි YouTube channel එකේ තාත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි ගන්න යන්නේ WhatsApp message එක photo reply යන විදියට හදන්න. ඉතින් මේ auto reply එකක් කියන්නේ අපි WhatsApp එකට කවුරුහරි message එකක් දැම්මොත් ඒක ඔටෝම අපෙන් reply එකක් යන message යන විදියට හදන්න. ඒක WhatsApp වලට විතරක් නෙමෙයි. WhatsApp business, Telegram, Twitter ඒ වගේ ඇප් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ තිරේ දක්වන විදියට. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පළවෙනි එක අතු පාට subscribe button එක ඔබලා notification bell එක on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම SL තේනුව academy Instagram, Facebook follow කරන්න. එහෙනම් අදට දැන් වීඩියෝ එකට. මුලින්ම මෙන්න මේ Play Store එකට log වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ උඩ තියෙන search bar එකේ search කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට උඩ තියෙන search bar එකේ search කරගන්න auto reply from WA කියලා. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ softwares ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් මම මේ කියන software එක දාගන්න ඕනේ මේ auto reply යන message එක හදාගන්න මේ message යන විදියට හදන්න මෙන්න මේ software එක දාගන්න ඕනේ. මේ ඔයගොල්ලන්ට පේන එක. ඊට පස්සේ දැන් මම මේක install කරලා තියෙන්නේ මට මේ විදියට open කියලා පෙන්නනවා. මම මෙතනින් back වෙනවා. ඊට පස්සේ මෙතන මේ auto reply app එකට මම log වෙනවා. දැන් මම මේ විදියට log වෙනවා. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ auto reply කියලා මෙහෙම load වෙලා open වෙනවා මේක. open වුණාම මෙතන මේ උඩ තියෙන auto reply කියලා ටික් එකක් on කරගන්න. ඉන්න එක ටික් එක on කරගන්න උඩම තියෙන. එතකොට මේ වගේ තැනකට ගිහිල්ලා මෙතන auto reply app එක පෙන්නනවා. ඒක එකපාරක් touch කරනවා. ඊට පස්සේ මෙතන මේ allow දෙන්න. ඊට පස්සේ මෙතන ටික් එක on කරලා allow දුන්නාම allow දීලා back වෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ උඩම අයිනේ තියෙන්නේ. මෙන්න මේක touch කරන්න ඕනේ මේ විදියට. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ටික් ඔන් කරලා තියෙනවා. මේකේ මේ ටික් එකක් අයින් කළොත් ඔයගොල්ලන්ට පුළුවන් මේ software එකට මේ message එක යන්නේ නැති වෙන්න හදාගන්න. දැන් මම මේ ඔක්කොගම ඔන් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ WhatsApp business, Telegram, Messenger, මේ Instagram, Twitter ඒ softwares වලට මේකේ app මේ auto reply යවන්න පුළුවන්. දැන් මෙතනට මම මේ තුන්වෙනි මැදම තියෙන එක ඔබනවා. මම නම් රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ දෙකට ටික් එක දාගන්න කියලා. ඊට පස්සේ මෙන්න මෙතන මේ පැන්සල වගේ අයිකන් එක ටච් කරන්න ඕනේ. මෙතන ටච් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතෙන්ට තමයි ඔයගොල්ලෝ auto reply යවන්න ඕනේ message එක type කරන්න. දැන් මෙතන ඒගොල්ලොත් message එකක් දීලා තියෙනවා. ඒව යවන්නත් පුළුවන්. දැන් මම අර කතිරේ ටච් කරලා ඉවර වෙලා මම මෙතෙන්ට මම කොපි කරගත්ත මැසේජ් එකක් තියෙනවා. ඒක දාගන්නවා මගේ YouTube channel එකේ link එක. මේ විදියට දාලා මෙන්න මේ අයිනෙම තියෙන හරිය දෙන්න. දැන් මේ විදියට paste කරගත්ත මෙතන මේ හරිය දෙන්න. හරිය දුන්නාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ යටින් මේ මැසේජ් එක ඇවිල්ලා මේ save වුණා කියලා පෙන්නනවා මේ විදියට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ හරිය ඔබලා back වෙන්නේ. ඊතලේ ඔබලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ මැසේජ් එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ මැසේජ් එක කොච්චර පාරක් කොහොමද softwares වලින් ගියේ කියලා. දැන් මම මෙතනින් back වෙනවා. ඊට පස්සේ දැන් මම WhatsApp එකට log වෙනවා. මේ විදිහට මගේ WhatsApp එකට log වෙනවා. log වෙලා දැන් මම මගේ අනිත් phone එකේ message එකක් දානවා මේකට. මේ විදිහට දා ගන්නවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති typing කියලා. දැන් මේක open වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේ auto reply කියලා message එක යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේකට log වෙලා ඉවරලා message එකක් දානවා මේකට. දැන් මම log වෙලා ඉන්නේ.
දැන් මම ආයි මැසේජ් එකක් දානවා ඔයගොල්ලන්ට පේනවා ඇති මේක වැටෙනවා. ඊට පස්සේ මම මේක ඇතුළට ලොග් වෙලා ඉවර වෙලා මැසේජ් එකක් දාද්දි ඔයගොල්ලන්ට පේනවා ඇති ඔටෝ රිප්ලයි යන්නේ. නන්න. දැන් මේ විදිහට දැම්මම ඔයගොල්ලන්ට පේනවා ඇති ඔටෝ රිප්ලයි එක යන්නේ. ඒ කියන්නේ අපි ලොග් වෙලා ඉඳිද්දි මේ ඔටෝ රිප්ලයි යන්නේ අපි ඒකෙන් මේ නැතුව ඉඳිද්දි ඔන්ලයින් නැතුව ඉඳිද්දි තමයි මේකේ ඔටෝ රිප්ලයි එක යන්නේ. ඔයගොල්ලන්ට අයිපාරක් දකින්න ඇති ඒක. දැන් මගේ ෆෝන් එකේ තියෙන WhatsApp business software එකට මම log වෙලා බලනවා මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ විදිහට log වෙලා දැන් මම මේ විදිහට log වුණා. ඊට පස්සේ මම මගේ අනිත් ෆෝන් එකෙන් මම මේ විදිහට මැසේජ් එකක් ටයිප් කරලා දානවා hi කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒකෙත් හරියටම auto reply එක යනවා මේ විදිහට. දැන් මම මෙහෙම log වුණාට පස්සේ hi කියලා මැසේජ් එකක් දානවා මම දැන්. එතකොට auto reply එක යන්නේ නැහැ. දැන් මම මේක Telegram එකෙත් log වෙලා පෙන්නන්නම් Telegram එක app එකෙත්. මේ විදිහට on කරගෙන මම මේ විදිහට මැසේජ් එකක් දානවා hi කියලා. දැන් මම hi කියලා මැසේජ් එකක් දානවා. දැන් typing කියලා ඇටිලා hi කියලා වැටුණා. ඔයගොල්ලන්ට පේන ඇති auto reply message එක ගියා. මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති WhatsApp business, Telegram, Messenger, Instagram, Twitter මේ software වලට විතරයි මේක support කරන්නේ. ඉතින් අද වීඩියෝ එක කොහොමද? වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක යටින් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් පේන්න share කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරලා notification bell එක all කරලා තියාගන්න. එහෙනම් අපි තවත් දවසක සවස් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඕගොල්ලන්ට සුබ දවසක්.